සුබ දවසක් හැමෝටම. ඉතින් අද මං ඔයාලට වීඩියෝ එකක් දාන්නේ ජොබ් එකක් නැති අයට ජොබ් එකක් හොයලා දෙන මේ YouTube channel එකක් තමා මගේ YouTube channel එක. ඉතින් මේක අනිවාර්යයෙන්ම subscribe කරගන්න ඔයාලට වටී කියලා හිතෙනවා මම මේ වීඩියෝස් එක. ඉතින් මේ ජොබ් වේකන්සි දෙකක් තියෙනවා. එකක් තමා පිරිමින්ට සහ ගෑනු ළමයින්ට දෙගොල්ලන්ටම කරන්න පුළුවන් එක ජොබ් වේකන්සියක් තියෙනවා. අනිත් එක තමා පිරිමින්ට පමණක් කරන්න පුළුවන් ජොබ් වේකන්සියක් තියෙනවා. ඉතින් ඔයාලා කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ කියලා ඉවරලා මට WhatsApp message එකක් දාන්න මේ පෙන්නන නම්බර් එකට. ඉතින් පිරිමින්ට සහ ගෑනු අයට පමණක්, ඒ කියන්නේ ගෑනු අයට දෙගොල්ලන්ටම කරන්න පුළුවන් ජොබ් වේකන්සි එක තියෙන්නේ පුත්තලමේ ආසන්න ඉන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් නවාතැන් පහසුකම් සහ කෑම බීම ඔක්කොම දෙනවා. ඒක මේ ඒ ටික ලබා දීලා එයාලා සැලරි එක ලබා දෙනවා රුපියල් 60,000ක් විතර ගන්න පුළුවන්. ඉතින් මේ පුත්තලම ආසන්නයේ ඉන්න කෙනෙක් නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් නැවතිලා ජොබ් එක කරන්න පුළුවන් කෙනෙක් නම් ඒත් ප්‍රශ්නයක් නෑ. ඉතින් පිරිමින්ට පමණක් කරන්න පුළුවන් ජොබ් එකක් තියෙන්නෙත් ඒකත් පුත්තලමේ තියෙන්නේ. ඒක 8-5 වැඩ කරන අයට රුපියල් 2500ක් වගේ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕටිත් එක කරනවා නම් 3500කට 4000කට වගේ යන්න පුළුවන්. කෑම බීම සහ නවාතැන් පහසුකම් ලබා දෙනවා. ඒක ටයර් නිෂ්පාදනාගාරයක් තමා. ඒ වුණාට ඒක ටයර් නිෂ්පාදනාගාරයක් වුණාට ඒකේ මේ ටයර් අලුත් වැඩියාව සහ වෙන වෙන නිෂ්පාදන සඳහා ඒවා මේ වෙන වෙනම තියෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔය පෙන්නන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් තව මේ අනිවාර්යෙන්ම මේකට අවශ්‍ය වෙනවා ඔයා ඉන්ටර්විව් එකට සහභාගී වෙනකොට තියෙන ඩොකියුමන්ට් ටික අනිවාර්යෙන්ම අරන් එන්න. ඒ විස්තර ඕන නම් WhatsApp message එකක් අනිවාර්යෙන් දාන්න. ජොබ් කම්පැනිස් නෙමෙයි, අර ජොබ් හොයලා දීලා සල්ලි ගන්න කම්පැනියක් නෙමෙයි. මේ කම්පැනියක් නෙමෙයි මේ කරන්නේ. ඔයා WhatsApp message එකක් දාන්න. ඊට පස්සේ මම ඩීටේල්ස් ටික ෆ්‍රී ලබා දෙනවා එක එක කම්පැනිස් වලට. ඉතින් අනිවාර්යෙන්ම WhatsApp message එකක් දාන්න. එහෙනම් මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.